ඩකා ප්‍රීමියර් ලීග් තරඟාවලියේ සිකුරාදා පැවති තරඟයකදී පිතිකරුවෙකු දවා ගැනීමට කළ ඉල්ලීමක් අනුමත නොකිරීමෙන් කෝපාවිෂ්ඨ ටෙස්ට් ක්‍රීඩක සකීබ් අල් හසන් ප්‍රධාන මිනිසුරයාගේ අන්තයේ කඩුල්ලට පයින් ගැසීමක් මාධ්‍ය වාර්තා කරලා තියෙනවා. ඉන් ටික වේලාවකට පසුව නැවත වරක් කෝපාවිෂ්ඨ ප්‍රධාන මිනිසුරයා වෙත පැමිණි සකීබ් අල් හසන් ප්‍රධාන මිනිසුරයාගේ අන්තයේ කඩුල්ලෙහි ඇති ඉනිම් තුනම ගලවා පොළවේ ගසා තිබෙනවා. ඩකා ප්‍රීමියර් ලීග් තරඟාවලියේ ක්‍රීඩා කරන අබානි ක්‍රීඩා සමාජයේ කණ්ඩායමත් මොහමදාන් ක්‍රීඩා සමාජයේ කණ්ඩායමත් අතර ඩකා අගනුවර බංග්ලාදේශ ජාතික ක්‍රීඩාංගණයේදී පැවති තරඟයේදී මේ සිදු වී තිබෙනවා. සකීබ් අල් හසන් මොහමදාන් කණ්ඩායම නායකයාද වන බව මාධ්‍ය වාර්තා කරනවා. තරඟයේ පස්වෙනි ඕවරයේදී පන්දුවට පහර දෙමින් සිටි මුෂ්ෆිකර් රහීම් කඩුල්ල ආවරණය කිරීමේ වරදට හසු වූයේයි සකීබ් විනිසුරුවරයාගෙන් ඉල්ලීමක් කළා. සකීබ්ගේ ඉල්ලීමට විනිසුරුවරයාගෙන් අනුමැතිය නොලැබීමෙන් කෝපාවිෂ්ඨ සකීබ් සැනකින් ප්‍රධාන මිනිසුරයාගේ කඩුලට පයින් ගැසීමෙන් පසු දිගින් දිගටම මිනිසුරයාට බැන වැදී තිබෙනවා. ඊළඟ ඕවරයේදී වර්ෂාව තරමක් වැඩි වූයෙන් තනතිරු ආවරණ රැගෙන ලෙස මිනිසුරයා ක්‍රීඩාංගන සේවකයන්ට දැනුම් දුන්නත් ඒ වන විටත් අබානි කණ්ඩායම ඕවර් 5කුත් බෝල 5ක් පන්දුවට පහර දී තිබූ බැවින් ඩක්වර්ත් ලුයිස් න්‍යාය අනුව තරඟයේ තීරණයක් ලැබීමට නම් යැවිය යුතු තිබුණේ තවත් එක් පන්දුවක් පමණි. එහෙත් තනතිරු ආවරණ රැගෙන ලෙස මිනිසුරයා ක්‍රීඩාංගන සේවකයන්ට දැනුම් දීම සම්බන්ධයෙන් නැවත වරක් වූ සකීබ් අල් හසන් ප්‍රධාන මිනිසුරයා වූ ඉම්රාන් පර්වේස් මහතා වෙත පැමිණ ඔහුට බැනවැදීමෙන් පසු කඩුල්ලේ ඉන් තුනම ගලවා පොළවේ ගසා තිබෙනවා. ඒ සමග වර්ෂාව නිසා තරඟය නතර කෙරුණ පළමු පන්දුවට පහර දුන් මොහමදාන් කණ්ඩායම වෙනුවෙන් සාර්ථක පිතිහරඹයක නිරත වූ සකීබ් අල් හසන් අවුල් පන්දු 37කදී ලකුණු 37ක් ලබා ගත්තේ 6 පහර 2ක් සහ 4 පහරක්ද සිය ඉනිමට ඇතුළත් කර ගනිමින්. සකීබ් අල් හසන් බංග්ලාදේශ කණ්ඩායම හිටපු නායකයෙකු වන අතර මේ වන විට අන්තර්ජාතික ක්‍රිකට් ශේෂ්ත්‍රයේ ඉදිරියෙන්ම සිටින තුන්නිරියව් ක්‍රීඩකයෙකි. ඔහු අවස්ථා කිහිපයකදීම විනය විරෝධී හැසිරීම සම්බන්ධයෙන් දඩමින්ද දඬුවම් ලබා සිටින්නෙකි. තරඟයේදී පළමුවෙන් පන්දුවට පහර දුන් මොහමදාන් කණ්ඩායමේ සිටින කණ්ඩායම නියමිත ඕවර් 20 අවසානයේදී කඩලු 6ක් දැවී ලකුණු 145ක් ලබා ගත්තේ. වර්ෂාවෙන් පසු තරඟය නැවතත් ආරම්භ වූ අතර ඩක්වර්ත් ලුයිස් න්‍යාය අනුව අබානි කණ්ඩායමේ ඉලක්කය ඕවර් 9කදී ලකුණු 72ක් ලෙසින් සංශෝධනය කෙරුණත් ඕවර් 9ක් අවසානයේදී අබානි කණ්ඩායමට ලබා ගත හැකි වූයේ කඩුල්ලු 6ක් දැවී ලකුණු 44ක් පමණි. ඒ අනුව ඩක්වර්ත් ලුයිස් න්‍යාය අනුව මොහමදාන් කණ්ඩායමට තරඟයේ ජය හිමි වී තිබෙනවා. හෙටත් මේ වගේම වීඩියෝවක් අරන් එන තෙක් channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ ගැන අදහස් ඔයාලා comment section එකේ add කරන්න අමතක කරන්නත් එපා.